කොහොමද? Learn English with Harsh YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ spoken English පාඩම් මාලාවේ 7 වන පාඩම. ඔයාලා දන්නවා අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගන්න හැටි මම පහුගිය දවස්වල කියලා දුන්නා. පාඩම් මාලා 6ක් මම සම්පූර්ණ කරා. ඉතින් මුලින් ඉඳන් මාත් එක්ක එකතු වෙච්ච කට්ටිය දන්නවා ඇති මම මේකේ මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. කොහොමද ඔයාලගේ spoken English දියුණු කරන්න මම මෙතෙන්දි මොකද්ද ගන්න ක්‍රියාමාර්ගය කියලා ඔයාලා දන්නවා ඇති දැනටම. ඉතින් අලුතෙන් ඔබ මගේ වීඩියෝ සමග එකතු වෙන්නේ මම ආරාධනා කරනවා lesson 1 ඉඳන් බලන්න කියලා. මම ඇත්තෙන්ම මෙතන බලාපොරොත්තු වෙන්නේ අපි දන්නවා English TV series තියෙනවා movies cartoons ඒ වලින් තෝරාගත්ත conversation වලින් අපි තෝරාගත්ත English phrases ඒ කියන්නේ වාක්‍ය ඛණ්ඩ සහ sentences වාක්‍ය ගන්න මේ ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍ය මම තෝරාගෙන ඔයාලට ඒව කියලා දෙනවා සිංහල තේරුමත් එක්ක. ඉතින් මම මුලදීම කිව්වා පොතක් මේන්ටේන් කරගන්න කියලා. මේ English phrases සහ sentences ලියාගෙන ඒවයි තේරුමත් එක්ක. ඊට පස්සේ හොඳට මේවා කටපාඩම් කරන්න. ඇත්තට කමන්නේ කියලා ඒක හොඳට කටපාඩම් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඉංග්‍රීසි ගෙදරදී අපි කතා බහ කරන තැන්වලදී අදාළ තැන්වලදී ඒවා ටික ටික ඇප්ලයි කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලා දන්නේම නැතුව ඔයාලා තුල ලොකු වචන ප්‍රමාණයක් එකතු වෙනවා. ඊට පස්සේ ඔයාලා නොදැනීම හොඳින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ලැබෙනවා. ඒක 100%ක්ම විශ්වාසයි. ඉතින් අදත් අපි මේ අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගමු. පාඩම් මාලා අංක 7. හරි පටන් ගමු. හරි අපි මුලින් කතා කරමු මෙන්න මේ phrases නැත්නම් sentences ගැන. Nobody likes breaking up with someone. ඒ කියන්නේ මොකද්ද? කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් break up වෙන්න. කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් වෙන් වෙන්න. කොහොමද අපි කියන්නේ? Nobody likes breaking up with someone. කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් වෙන් වෙන්න. කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් break up වෙන්න. කොහොමද කියන්නේ? Nobody likes breaking up with someone. But it's just so hard. ඒත් ඒක හරිම අමාරුයි. කොහොමද කියන්නේ? ඒත් ඒක හරිම අමාරුයි. But it's just so hard. But it's just so hard. But it's just so hard. නමුත් ඒක හරිම අමාරුයි. ඒත් ඒක හරිම අමාරුයි. She has no idea what's happening. She has no idea what's happening. කොහොමද ඒ මොකක්ද කියන්නේ? එයා දන්නේ නැහැ. ඇය දන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. ඇය දන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. She has no idea what's happening. මොකද්ද වෙන්නේ කියලා ඇය දන්නේ නැහැ. She has no idea what's happening. You finally get up the courage to do it. අට අවසානයේ ඒක කරන්න ධෛර්යය ලැබෙනවා. කොහොමද? You finally get up the courage to do it. අට අවසානයේ ඒක කරන්න ධෛර්යය ලැබෙනවා. හරි. මම තව ටිකක් හිමි කියන්න. දැන් අපි කොහොමද කියන්නේ? කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් වෙන් වෙන්න. කිසිම කෙනෙක් කැමති නැහැ කායිකවත් break up වෙන්න. කොහොමද කියන්නේ? Nobody likes breaking up with someone. Nobody likes breaking up with someone. ඒත් ඒක හරිම අමාරුයි. කොහොමද කියන්නේ? But it's just so hard. But it's just so hard. ඒක නමුත් ඒත් ඒක හරිම අමාරුයි. ඇයට කිසිම idea එකක් නැහැ. ඇයට කිසිම අදහසක් නැහැ මොකද්ද වෙන්නේ කියලා. She has no idea what's happening. She has no idea what's happening. ඇයට කිසිම අදහසක් නැහැ මොකද්ද වෙන්නේ කියලා. ඔයාට අවසානයේ ඒක කරන්න ධෛර්යය ලැබෙනවා. You finally get up the courage to do it. You finally get up the courage to do it. හරි. මේ ටික ලියලා සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. හරි. මේ phrases බලන්න. Why do you have to break up with her? ඇයි ඔයා එයා එක්ක වෙන් වෙන්න ඕන? ඇයි ඔයා ඒ එක්ක වෙන් වෙන්න ඕන? Why do you have to break up with her? Why do you have to break up with her? ඇයි ඔයා ඇය සමග වෙන් වෙන්න ඕන? If you want, I'll do it with you. ඔයාට ඕන නම් මම ඔයත් එක්ක ඒක කරන්න. If you want, ඔයාට ඕන නම් I will do it with you. I'll do it with you. මම ඔයත් එක්ක ඒක කරන්න. I think she would feel like we are ganging up on her. මෙතන would කියන එක තියෙන්නේ. මෙතන I think she would feel like we are ganging up on her. ඒ කියන්නේ මට හිතෙන්නේ අයට දැනේවි අපි ඇය සමග කල්ලි ගහන්න යනවා වගේ කියලා. මට හිතෙන්නේ ඇයට දැනේ අපි ඇය සමග කල්ලි ගහන්න යනවා වගේ කියලා. කොහොමද කියන්නේ? I think she would feel like we are ganging up on her. It's just not fun anymore. ඒක තව දුරටත්
විහිළුවක් නෙවෙයි. ඒක තවදුරටත් විනෝදජනක දෙයක් නෙවෙයි. කොහොමද කියන්නේ? It's just not fun anymore. ඒක තවදුරටත් විනෝදජනක දෙයක් නෙවෙයි. It's just not fun anymore. තවදුරටත් විනෝදජනක දෙයක් නෙවෙයි. හරි. ඇයි ඔයා ඇය සමග වෙන් වෙන්න ඕන? Why do you have to break up with her? If you want, I'll do it with you. ඔයාට ඕන නම් මම ඒක ඔයත් එක්ක කරන්නම්. If you want, I'll do it with you. I think she would feel like we are gagging upon her. මට හිතෙනවා ඇයට දැනේවි අපි ඇය සමග කල්ලි ගහන්න යනවා වගේ කියලා. I think she would feel like we are ganging upon her. It's just not fun anymore. ඒක තව දුරටත් විනෝදජනක නැහැ. It's just not fun anymore. හරි. මේකත් ලියාගන්න සිංහල තේරුම එක්ක. හරි. මේ වාක්‍යයත් බලමු. He burns me up. ඒ කියන්නේ ඔහු මාව පුච්චනවා කියන එකද? නෑ. burns me up කියන එකේ යටි තේරුම තමයි to make someone angry. දැන් මෙතන to make me angry. ඒ කියන්නේ කෝපයට යම් කිසි කෙනෙක් මාව කේන්ති ගස්සනවා, මාව කෝපයටපත් කරනවා. අන්න ඒක තමයි burns me up කියලා කියන්නේ. He burns me up. ඔහු මාව කේන්ති ගස්සනවා. ඔහු මාව කෝපයටපත් කරනවා. ඔහු මාව කේන්ති ගස්සනවා. ඔහු මාව කෝපයටපත් කරනවා. කොහොමද? He burns me up to make me angry. තරහ ගස්සනවා. මාව කේන්ති ගස්සනවා. කෝපයටපත් කරනවා. He burns me up. I hate when my father calls me that. මගේ තාත්තා එහෙම කියනකොට මම කැමති නෑ. මගේ තාත්තා එහෙම කියනකොට මම කැමති නෑ. I hate when my father calls me that. මගේ තාත්තා එහෙම කියනකොට මම කැමති නෑ. දැන් මෙතන නිකන් වෛර කරනවා කියන එකම නෙවෙයි. තරම්ම කැමති නෑ කියන අදහස තමයි මේ එන්නේ. I hate when my father calls me that. අපේ තාත්තා එහෙම කියනකොට මගේ තාත්තා එහෙම කියනකොට මම කැමති නෑ. I don't want to seem too eager. I don't want to seem too eager. ඒ කියන්නේ මට ඒ තරම් උනන්දු වෙන්න ඉන්න ඕනේ නෑ. මට ඒ තරම් උනන්දු වෙන්න ඉන්න ඕනේ නෑ. I don't want to seem too eager. I don't want to seem too eager. මට ඒ තරම් උනන්දු වෙන්න ඉන්න ඕන නෑ. I don't want to seem too eager. මට ඒ තරම් උනන්දු වෙන්න ඕනේ නෑ. We were great together. අපි එකට හිටියා. අපි නියමයට එකට හිටියා. We were great together. අපි නියමයට එකට හිටියා. We were great together. This guy is perfect for you. මේ පුද්ගලයා, මේ තරුණයා ඔයාට හොඳටම ගැලපෙනවා. This guy is perfect for you. This guy is perfect for you. මේ පුද්ගලයා ඔයාට හොඳටම ගැලපෙනවා. හරි. He burns me up. Can to make me angry. ඔහු මාව කේන්ති ගස්සනවා. He burns me up. I hate when my father calls me that. මගේ තාත්තා එහෙම කියනකොට මම කැමති නෑ. I don't want to seem too eager. ඒ කියන්නේ මොකද්ද? මට ඒ තරම් උනන්දු වෙන්න ඉන්න අවශ්‍ය නෑ. I don't want to seem too eager. මට ඒ තරම් උනන්දු වෙන්න ඉන්න අවශ්‍ය නෑ. We were great together. අපි නියමයට එකට හිටියා. This guy is perfect for you. මේ පුද්ගලයාට නියමයට ගැලපෙනවා. හරි. මේකත් ලියාගන්න සිංහල තේරුම එක්ක. හරි. අර ඊළඟ sentences බලමු. I'm asking a favor here. මම මෙතෙන්ද උදව්වක් ඉල්ලන්නේ. I'm asking a favor here. මම මෙතෙන්ද උදව්වක් ඉල්ලන්නේ. I'm asking a favor here. I made a huge mistake. මට ලොකු වැරද්දක් වුණා. I made a huge mistake. I never should have break up with her. මම කවදාවත් ඇය සමග වෙන් නොවී ඉන්න තිබුණා. I never should have break up with her. I made a huge mistake. මට විශාල ලොකු වැරද්දක් වුණා. I never should have break up with her. මම ඇය සමග කවදාවත් වෙන් නොවී ඉන්න තිබුණා. What are you saying here? ඔයා මොකද්ද මෙතනදී කියන්නේ? What are you saying here? We never do anything just the two of us. අපි දෙන්න කවදාවත් කිසිම දෙයක් කරන්නේ නැහැ. We never do anything just the two of us. අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ. අනිත් අය ඔක්කොම ප්‍රොජෙක්ට් කරනවා. අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ නැහැ. කොහොමද කියන්නේ? We never do anything just the two of us. අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ නැහැ. We never do anything just the two of us. I'm asking a favor here. මම මෙතෙන්ද උදව්වක් ඉල්ලන්නේ. I'm asking a favor here. I made a huge mistake. මට ලොකු වැරද්දක් වුණා. I never should have break up with her. මම කවදාවත් ඇය සමග වෙන් නොවී ඉන්න තිබුණා. break up වෙන්න නැතුව ඉන්න තිබුණා. What are you saying here? ඔයා මොකද්ද මෙතනදී කියන්නේ? What are you saying here? We never do anything
just the two of us. අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ අනිත් අය කොම් ප්‍රොඩ්യൂස් කරන අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ. We never do anything just the two of us. අපි දෙන්න විතරක් කවදාවත් කිසිම දෙයක් කරන්නේ. හරි. මේ ටික ලියා. හරි. ඊළඟ ටික බලමු. I'm so glad you called me. ඔයා කතා කරපු එක ගැන, ඔයා කෝල් කරපු එක ගැන මට සතුටුයි. ඔයා කෝල් කරපු එක ගැන මට සතුටුයි. I'm so glad you called me. ඔයා කෝල් කරපු එක ගැන මට සතුටුයි. I'm so glad you called me. I had the most supremely awful day. මට most supremely awful. ඒ කියන්නේ ඊටමත් එපාම කරපු භයානක දවසක් මට තිබුණේ. most supremely awful day. තාම එපා කරපු දවසක් මට තිබුණේ. I had the most supremely awful day. තාම එපා කරපු දවසක් තිබුණේ මට. Nothing to see here. මේ බලන්න දෙයක් නැහැ. Nothing to see here. මෙතන බලන්න දෙයක් නැහැ. Nothing to see here. මෙතන බලන්න දෙයක් නැහැ. Have you never done this before? මීට කලින් මේක කවදාවත් කරලා නැද්ද? Have you never done this before? මීට කලින් මේක කවදාවත් කරලා නැද්ද? Have you never done this before? Question. Where did you guys grow up? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? Where did you guys grow up? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? Where did you guys grow up? I'm so glad you called me. මට කතා කරපු එක ගැන මට කෝල් කරපු එක ගැන සතුටුයි. I had the most supremely awful day. මට තිබුණේ බොහොම එපාම කරපු. තාම එපා කරපු දවසක් තිබුණේ. I had the most supremely awful day. Nothing to see here. මෙතන බලන්න දෙයක් නැහැ. Nothing to see here. මෙතන බලන්න දෙයක් නැහැ. Have you never done this before? ඔයා මීට කලින් මේක කවදාවත් කරලා නැද්ද? Have you never done this before? ඔයා මීට කලින් මේක කවදාවත් කරලා නැද්ද? Where did you guys grow up? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? Where did you guys grow up? හරි. I see කියන්නේ. I'm so glad you called me. ඔයා කෝල් කරපු එක ගැන මට සතුටුයි. I had the most supremely awful day. මට තිබුණේ ඇත්තටම එපාම කරපු. තාම එපා කරපු දවසක් තිබුණේ. I had the most supremely awful day. Nothing to see here. මෙතන බලන්න දෙයක් නැහැ. Nothing to see here. Have you never done this before? මීට කලින් මේක කවදාවත් කරලා නැද්ද? Have you never done this before? Where did you guys grow up? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? කොහෙද හැදී වැඩුණේ? Where did you guys? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? Where did you guys grow up? ඔයාලා කොහෙද හැදී වැඩුණේ? හරි. මේකත් සිංහල තේරුම එක්ක ලියා ගන්න. හරි. අවසාන වාක්‍ය ටික බලමු. It's so great to meet a guy who's smart and funny. ඇත්තටම මේ බොහොම දක්ෂ සහ funny හාස්‍යජනක පිරිමි ළමයෙක් හමු වීම ගැන සතුටුයි. It's so great to meet a guy who's smart and funny. දක්ෂ හාස්‍යජනක පිරිමි ළමයෙකු හමු වීම ගැන සතුටුයි. It's so great to meet a guy who's smart and funny. I don't think we should go out anymore. මම හිතන්නේ අපි තවත් එළියට යා යුතුයි කියලා. මම හිතන්නේ අපි තවත් එළියට යා යුතුයි කියලා. I don't think we should go out anymore. මම හිතන්නේ තවත් අපි එළියට යා යුතුයි කියලා. I don't think we should go out anymore. That doesn't sound stupid to me. That doesn't sound stupid to me. ඒක මට මෝඩකමක් විදිහට පේන්නේ නැහැ. That doesn't sound stupid to me. ඒක මට මෝඩකමක් විදිහට පේන්නේ නැහැ. That doesn't sound stupid to me. It's so great to meet a guy who's smart and funny. බොහොම දක්ෂ හාස්‍යජනක පිරිමි ළමයෙක් හමු වීම ගැන සතුටුයි. I don't think we should go out anymore. මම හිතන්නේ අපි තවත් එළියට යා යුතුයි කියලා. That doesn't sound stupid to me. ඒක මට මෝඩකමක් විදිහට පේන්නේ නැහැ. That doesn't sound stupid to me. හරි. මේකත් සිංහල තේරුම එක ලියා ගන්න. හරි. එහෙනම් අද දවසට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාව අලුත් ක්‍රමයකට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ 7 වන පාඩම් අලුත් විදිහට හරි ක්‍රමයකට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 7 වන පාඩම මේ විදිහට අවසන් කරනවා මම. ඉතින් අර පොත මේන්ටේන් කරගෙන යන ලස්සනට මේ phrases sentences ලියා ගන්න සිංහල තේරුම සමග නිතර මේක කියවන්න කටපාඩම් කරගන්න. ඔයා තුල හොඳ වචන මාලාවක්
ඇති කරගන්න. ඊට පස්සේ ඔයාලා දන්නේම නැතුව ඔයාලට පුළුවන් මේක නිතරම ඔයාලගේ day to day activities වලදී නිතර එදිනෙදා කරන කාර්යයන්වලදී, ගෙදරදී, පරිබාහිරව ටික මේවා සම්පූර්ණයෙන්ම නෙවෙයි ටික මේවා අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා දන්නේම නැතුව ඔයාලට හොඳටම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මා ආරාධනා කරනවා මට ඉදිරි පාඩම් මාලාවනුත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මා ආරාධනා කරනවා මට ඉදිරි පාඩම් මාලාවන් එක සම්බන්ධ වෙන්න කියලා. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, දන්න අයට share කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් මගේ learn english with harsh Facebook page එක තියෙනවා. ඒකට ගිහලා message එකක් දාන්න පුළුවන්. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.